ආයුබෝවන් දුවේ පුතේ, ඔයාලගේ නමයි ශ්‍රේණියේ දෙවැනි පාඩම විද්‍යුත් පැතුරුම්පත් පාඩමත් එක්කයි ඔයාලා දැන් එකතු වෙලා ඉන්නේ. අපි යමු පුතේ පාඩමට. මේකෙදි අපි කතා කරන්න යන්නේ ගොඩාක්ම ප්‍රායෝගික පාඩමක්. පැතුරුම්පතක් කියන්නේ විද්‍යුත් පැතුරුම්පතක් කියන්නේ මොකක්ද? අපි ගණනය කිරීම කටයුතු ඇත් අතින් දෙන්නම කරන්නේ පුතේ. එතකොට මේ ගණනය කිරීම කටයුතු සඳහා ඉස්සර අපි විවිධාකාර අතින් ගණනය කිරීම කරා ලේඛනවලින්. පස්සේ පස්සේ අපි ගණනය කරන්න විවිධ යන්ත්‍ර උපකරණ නිර්මාණය කරා. ඒ වගේම මේ විදිහට අපි පරිගණකය හරහා ගණනය කිරීම පහසුවෙන් කරගන්නවා. එතකොට වර්තමානයේ මෙහෙම ගණනය කරන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික ලේඛනයක් තමයි මේ පැතුරුම්පත් කියලා කියන්නේ. එතකොට මේ සඳහා විවිධාකාරයේ මෘදුකාංග අපේ පරිගණකයට අපි යෙදුම් මෘදුකාංග පරිගණකයට ස්ථාපනය කරගන්න ඕනේ. හරි. එතකොට මෙන්න මේ පැතුරුම් පතක අපිට පුළුවන් පුතේ විවිධාකාර සූත්‍ර යොදා ගනිමින් අපි ගණන් හදන සූත්‍ර පාවිච්චි කරන්න. ඒ වගේම මේ වගේ ශ්‍රිත සහ සූත්‍ර තියෙනවා. මේවා යොදා ගනිමින් අපිට ගණනය කිරීම කටයුතු කරගන්න පුළුවන්. ඒ වගේම ප්‍රස්තාර නිර්මාණය කරන්න, ඒ වගේම අපිට හැකි තරම් අපේ ගණනය කිරීම වලට අවශ්‍ය පේලි තීරු එකතු කර ගැනීමේ හැකියාව අපිට මේ පැතුරුම්පත් හරහා තියෙනවා. එතකොට මේ පැතුරුම්පත් මෘදුකාංග යොදාගෙන තමයි අපි මේ විද්‍යුත් පැතුරුම්පතක් නිර්මාණය කරගන්නේ. එතකොට පුතේ මෙන්න මේ විද්‍යුත් පැතුරුම්පතක ලේඛනය සකස් කරන්න අපිට වැඩපතක් භාවිතා කරනවා. ඒ වැඩපතේ අපි හදන ගණන් හදන්න අපි සාමාන්‍යයෙන් ගණිත පොතක් ගන්නවා කියන්නකෝ, එක්සයිස් පොතක්. ඒකේ අපේ මොනවද පුතේ තියෙන්නේ? කොඩ රූල් කහපු පිටු තියෙනවා නේද? අන්න ඒ වගේ මෙන්න මේ අපේ වැඩපොතේ වැඩපත් තියෙනවා. ඒ කියන්නේ පිටු වගේ ලේඛන වෙන වෙනම අපිට සකස් කරගන්න පුළුවන්. අපි මේක ගැන ඉගෙන ගත්තේ පොතලට තව දුරටත් හොඳට පැහැදිලි වෙයි. ඊළඟට පොදු මෙවලම් කීපයක් තියෙනවා පුතේ, මේකෙත් ඉගෙන ගන්න. ඔයාලා අට ශ්‍රේණියේ වදන් සැකසීම් පාඩම ඉගෙන ගත්තා නම් මතක ඇති. ඒ වදන් සැකසීමේ මෘදුකාංගය හරහාත් අපිට පුළුවන් හුඟක් මොනවද කරගන්න, විවිධාකාර ලේඛන මුද්‍රණය කරගන්න, ටයිප් කරගන්න පුළුවන්. එහෙම කරනකොට ඒ සඳහා අපිට අවශ්‍ය වෙච්ච ටූල්ස් මෙවලම් තියෙනවා. ඒ වගේ මේකෙත් මේ මෘදුකාංගය පාවිච්චි කරන මේවලම් අපිට බලා ගන්න ඕනේ. මුලින්ම වර්ඩ් වල වගේම කීපයක් මේකෙත් තියෙනවා. අපි යමු මුලින්ම පැතුරුම්පත් මෘදුකාංගයක් ඕපන් කරගෙන බලමු. මුලින්ම පුතේ මම මෙතන සර්ච් බාර් එකට ගිහිල්ලා Excel කියලා ටයිප් කරනවා. Excel කියලා ටයිප් කරද්දිම මගේ පරිගණකයේ තියෙන පැතුරුම්පත් මෘදුකාංගය Microsoft Excel එක පෙන්නවා. මම ඊට පස්සේ ඒක උඩ ක්ලික් කරාම මට ඒක බලා ගන්න පුළුවන්. හරි, ඊට පස්සේ අපිට ඕනේ බ්ලැන්ක් ડોකියුමන්ට් එකක්ද කියලා අහනවා. ඔව්, මට ඕනේ බ්ලැන්ක් ડોකියුමන්ට් එකක් ඉඳලා ඔන්න මම බ්ලැන්ක් ડોකියුමන්ට් එකක් තෝරගන්නවා. ඊට පස්සේ ආලට පේනවා ඇති පුතේ මේ බලන්න. හරියට ගණිත පොතක් වගේම තමයි, ටිකක් විශාල පිට සංඛ්‍යාවක් තියෙන. මම පොඩ්ඩක් මේක ලොකු කරනවා ආලට පැහැදිලි වෙන්න. කොටු තියෙන ලේඛනයක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ Microsoft Excel එකේ අතුරු මුහුණත. Microsoft පැතුරුම්පත් මෘදුකාංගයේ අතුරු මුහුණත. එන්නේ ඒකේ ඔයාලට පේනවා ඇති මේ ඉස්සරහා විවිධාකාරයේ ටැබ් තියෙනවා නේද? File කියලා එකක් තියෙනවා, Home කියලා එකක් තියෙනවා, Insert, Page Layout, Formula. මේ හැම එකේම අපිට එක එක දේවල් බලා ගන්න පුළුවන්. මේ එක එක ටූල්ස් භාවිතා කරලා තමයි අපි මේ වැඩපතක වැඩ කරගන්නේ. හරිද? ඊට පස්සේ මුලින්ම මේකේ පොදු මෙවලම් යටතේ පුතේ ඔයාලට හඳුන්වා දෙන්න තියෙනවා. අපිට නව වැඩපතක් ලබා ගන්න මෙන්න මේ ෆයිල් කියන එකට ගිහිල්ලා මෙතන new කියන එක දෙනවා. new දුන්නාට පස්සේ අපිට අලුත් blank workbook එකක් ලබා ගන්න පුළුවන්. මම කලින් තිබ්බක වෙනුවට තවත් අලුත් එකක් ලබා ගත්තා. හරි, මම කලින් එකටම යනවා. ඒ වගේම පුතේ අපි වැඩක් කරනකොට එක මේක සුරක්ෂිත කරන්න ඕනේ, සේව් කරන්න ඕනේ. නැත්නම් අපිට ඊළඟ දවසේ වැඩේ කරලා මේක ක්ලෝස් කරොත් එහෙම මේ ටික කරපු වැඩේ ඔක්කොම පරිගණකයේ ගබඩා වෙන්නේ නැහැ. ඒ නිසා අපි සේව් කරන්න ඕනේ.
සේව් කරන්නත් මේකේ ඔප්ෂන් කිහිපයක් තියෙනවා. මෙතන මේ උඩ පේනව නේද? මෙන්න මේකින් අපිට පුළුවන් සේව් කරගන්න. ලේඛනය තැම්පත් කරන්න. ඊළඟට ඒ වගේම පුතේ අපිට පුළුවන් මේකේ තවත් මේ ෆයිල් කියන එකට ගිහිල්ලා අපි කලින් භාවිතා කරලා තියෙන එකක් ඕපන් කරගන්න. මෙතන ඕපන් වලට ගියාම මගේ පරිගණකයේ තියෙන Excel sheet තියෙනවා. මට ඒ වගේ එකක් තෝරලා ඕපන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට ෆයිල් වලට ගිහිල්ලා අපි මේකේ මොකක් හරි දෙයක් ටයිප් කරලා ඒක print කරගන්න පුළුවන් පුතේ. ටයිප් කරපු ටික අපි මේ විදිහට select කරලා මෙතන ෆයිල් වලට ගිහින් print කියන එක දෙනවා. print දුන්නට පස්සේ මෙතන අපිට print කරන්න කලින් ඒකේ ලේඛනයේ මුද්‍රණ පෙර දසන මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට print කරන්න ඊට පස්සේ ඒක හරියට තියෙනවා නම් මෙතනින් print කියන කීබෝඩ් පස්සේ print වෙනවා. හරි පුතේ. ඊට පස්සේ තවත් දේවල් කීපයක් අපි දැනගන්න ඕනේ. මෙතන ඉස්සරහට තියෙන ඉතලයක් තියෙනවා. දැක්කද? ඒකට අපි කියනවා undo කියලා. ඊට පස්සේ දැන් මොන හරි අපි type කරාට පස්සේ අපිට දැන් මම මේ ටයිප් කරපු එක නැවතත් ඉස්සරහට ගන්නවා. يعني මට ආයෙත් මුලින් කරපු වැඩේ කරන්න ඕනේ කිව්වොත් මම ආයෙ undo කරාම මම කලින් කරපු වැඩේට යනවා. ඊට පස්සේ මට ආපහු පස්සේ තිබ්බ තැනට මෙන්න ඕන නම් ඔන්න redo එක මේ පැත්තේ ඉතලේ පෙබුවාම click කරාම ආයෙත් ඒ වැඩේට එනවා. තේරුණාද? අපිට වැරදිලා මොන හරි වුණොත් අපිට පුළුවන් ආපස්සට යන්න. එහෙම නැත්නම් ආයෙත් හිටපු තැනට මෙන්නත් පුළුවන් මේ undo සහ redo කියන ඉතල දෙක භාවිතා කරලා. ඊළඟට පුතේ මම මෙතන මොකක් හරි ටයිප් කරනවා. ඒ ටයිප් කරපු එක මම කොපි කරලා මෙතෙන්ට අරන් එන්න ඕනේ කියලා හිතන්න. එහෙනම් මම මේක උඩ ක්ලික් කරනවා. මවුස් එකේ වම් පැත්ත ක්ලික් කරලා මෙතන කොපි කියන එකක් තියෙනවා. ඒ කොපි කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මම අවශ්‍ය තැනට ඇවිල්ලා මෙතන පේස්ට් කියලා එකක් තියෙනවා. පේස්ට් කියන එක ක්ලික් කරාම ඒක කොපි වෙලා මෙතනට එනවා. ඊළඟට මට මෙතන තියෙන එක කට් කරලා එතනින් අයින් කරලම වෙන තැනකට අරගෙන එන්න ඕන නම් මම මේක උඩ ක්ලික් කරලා කට් කියන එක තෝරනවා. ඊට පස්සේ මම අවශ්‍ය තැනට අරන් ඇවිත් පේස්ට් කියන එක තෝරනවා. එතකොට එතනින් අයින් වෙලා හිටපු තැනටම එනවා. හරි. එහෙනම් පුතාලට undo redo cut copy paste කියන ටික පැහැදිලි වෙන්න ඇති. ඊළඟට මෙන්න මේ තවත් ඔයාලා දැනගන්න ඕනි පොඩි දෙයක් තියෙනවා. මේ මෙතන හැම ටැබ් එකම පුතේ අපිට අත්‍යවශ්‍ය වෙනවා එක එක කණ්ඩායම් කරගද්දි. එතකොට මේ review කියලා ටැබ් එකක් තියෙනවා. එතනට ගියාට පස්සේ ඔයාලට පේන ඇද්ද මෙන්න මේ ABC spelling කියලා එකක් පේනවා. මේකෙන් පුළුවන් පුතේ අපේ වචනේ ටයිප් කරපු එකේ වැරදි වචන හරි වචන තියෙනවා නම් ඒවා spellings correction කරලා නිවැරදි කරගන්න. එතකොට දැන් මම ටයිප් කරපු එකේ මෙන්න පෙන්නනවනේ. එයාලා මම ටයිප් කරපු වචනේ not in dictionary කියලා පෙන්නනවා. දැන් මම වැරදිට දැන් මෙතන මම mother කියලා වැරදිට ටයිප් කරනවා කියලා කියන්නකෝ. අන mother කියනකම මම වැරදිට ටයිප් කරා. පස්සේ මම මෙතන මේ spelling and grammar checking වලට ගියාට පස්සේ මෙන්න මෙතන යාලා පෙන්නනවා මම ටයිප් කරපු එක. එතන මෙයාලා නිවැරදි වචන කීපයකත් පෙන්නනවා. දැන් මට වැරදිලානේ මෙන්න හරි වචන මම තෝරලා change කියන එක දීලා දෙනවා. ඊට පස්සේ close කරාට පස්සේ දැක්කද මම හදපු එක නැවත නිවැරදි වෙලා තියෙනවා mother කියලා. ඒ විදිහට අපිට grammar වැරදි අඩුපාඩු තියෙනවා නම් නිවැරදි කිරීමේ හැකියාව තියෙනවා. හරි පුතේ. ඊළඟට අපි මේ පැතුරුම් පතක තියෙන විශේෂ ලක්ෂණ මොනවාද කියලා ඉගෙන ගමු. හරි. ඒ ගමන් අපි යමු පොඩ්ඩක් අපේ පොතට. ඔන්න බලන්නකෝ මෙතන. හරි. ඉස්සෙල්ලාම පැතුරුම් පත් මෘදුකාංගයක් කියන්නේ මොකද්ද කියලා අපි අහුවොත් ඒක ගැන කියන්න පුළුවන් පුතේ. පැතුරුම් පත්තක් කියන්නේ සංඛ්‍යාමය දත්ත භාවිතයට වගුවක අන්තර්ගත සංඛ්‍යාමය දත්ත මත ස්වයංක්‍රීය ගණනයන් සිදු කිරීමට අවසර ලබා දෙන මෘදුකාංගයක්. ඒ කියන්නේ පුතේ අපි සංඛ්‍යාමය දත්ත භාවිතා කරලා සංඛ්‍යාමය දත්ත මත ස්වයංක්‍රීයව, ඒ කියන්නේ අපි ලබා දෙන ගණනක් මත ඉබේම ස්වයංක්‍රීයව ගණනයන් කිරීම කරන්න අවසර ලබා දෙන මෘදුකාංගයක්. මේ වැඩ පොතක විශාල වැඩපත් සංඛ්‍යාවක් අඩංගු වෙනවා. ඒ වගේම මේව අපිට මකන්නත් පුළුවන් පුතේ. නැවත ප්‍රතිනිර්මාණය කරගන්නත් පුළුවන්. මම ඒ ටික ඔයාලට
පැහැදිලි කරලා පෙන්නනවා. අපි ඉස්සෙල්ලා මේ ටික සාකච්ඡා කරමු. මේ වගේම අපිට මේ වැඩපොතක නම වෙනස් කරන්නත් පුළුවන්. ඒ වගේම ඇති තරම් මේ වැඩපොතට අවශ්‍ය පිටු එකතු කරගැනීමේ හැකියාව තියෙනවා. වැඩපොතක මෙන්න මේ යටම කැලේ sheet 1 sheet 2 කියලා අපිට බලා ගන්න පුළුවන්. අපි යමුකෝ excel sheet එකට පුතේ ඔන්න. මේ තියෙන අපේ excel sheet එකනේ මේ ඒකේ යටම බලන්න sheet 1 කියලා තියෙනවා. මේ හරියට අපේ ගණිත පොතේ එක පිටුවක් වගේ. අපිට තව පිටුවකට යන්න ඕන නම් මෙන්න මෙතන කතර ලකුණක් තියෙන new sheet කියලා පෙන්නවා මවුස් එකට දාන්නේ ඒක උඩ ක්ලික් කරාම අලුත් sheet එකක් එකතු වෙනවා. අපිට තව ඕනේ නම් මම තව sheet එකක් උඩ කියලා තව sheet එකතු කරගන්න පුළුවන්. ඒකයි අපි කිව්වේ වැඩපත් තව ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන් කියලා. ඊළඟට පුතේ මේ එකතු කරගත්ත වැඩපොත් අපිට නම් කරන්න පුළුවන්. දැන් මම ඉස්කෝලේ ළමයි පන්ති කීපයකට උගන්වනවානේ. එතකොට මට එක එක පන්තිවල ළමයිගේ නම් ලයිස්තුවක් ලකුණු ලයිස්තුවක් මේකේ ටයිප් කරගන්න ඕන නම් මට මේ එක එක වැඩපොත්වලට මගේ එක එක පන්ති දාන්න පුළුවන් නේද? මම sheet 1 එක දානවා 6. Higher grade 6A කියලා. එතකොට මම ඒක කරන්න පුතේ අපි මෙතනට මවුස් එක අරගෙන ගිහිල්ලා මවුස් එකේ දකුණු පැත්ත ක්ලික් කරනවා. එතකොට ඔයාලට පෙන්නනවා ඇති මෙන්න මෙතන rename කියලා තුන්වෙනියට තියෙනවා. මම ඒක ක්ලික් කරාට පස්සේ මෙතන වෙනස් කරන්න පුළුවන් විදිහට එනවා cursor එක. මම මේක මකලා මම type කරනවා grade 6 කියලා. හරිද? ඊට පස්සේ මම enter කරනවා. අන්න මගේ වැඩපොතේ නම වෙනස් වුණා. දැක්කද? මට අවශ්‍ය නම් මෙතනටත් ඇවිල්ලා මේ විදිහට මම රීනේම් කරලා වැඩපොතේ නම වෙනස් කරගන්න පුළුවන්. grade 7, grade 8, ඊට පස්සේ තව එකක් අරගෙන grade 9 මේ විදිහට මට හදා ගන්න පුළුවන්. තේරුණාද? ඊට පස්සේ මට අවශ්‍ය නැත්තම් මේ වැඩපොත මේක වැඩිපුරමට එකතු වුණා. මට මේක delete කරන්න ඕන නම් මම මෙතනට ගිහිල්ලා මවුස් එකේ දකුණු පැත්ත ක්ලික් කරලා මෙන්න මේ delete කියලා තියෙන එක ක්ලික් කරනවා. එතකොට මේ මම වැඩිපුර ගත්ත එක අයින් වෙලා යනවා. හරිද පුතේ? හරි. ඊට පස්සේ අපි වැදගත්ම දැනගන්න ඕනේ කොටසක් තමයි අපේ පැතුරුපත් මෙදුකාංගේ මෙන්න මේ තියෙන මේ කොටු වලට කියන්නේ මොකක්ද? මේ කොටු වලින් කරන්නේ මොකක්ද ආදි වශයෙන් අපි ඉගෙන ගන්න ඕනේ. මුලින්ම මේ එක කොටුවක් උඩ ක්ලික් කරාම මේ කොටුව අපිට තද පාට වෙලා පේනවා ඔයාලට පේනවා ඇති. මේකට අපි ඇක්ටිව් සෙල් එකක් කියලා කියනවා පුතේ. එහෙම නැත්නම් කෝෂය. මේකකට අපි කෝෂයක් කියලා කියනවා. මේ එක කොටුවකට අපි කෝෂයක් කියලා කියනවා. ඊළඟට මෙහිම අපි ක්ලික් කරලා එකක් සිලෙක්ට් කරගත්තාම මේක සක්‍රිය කෝෂයක් ඇක්ටිව් සෙල් එකක් කියලා අපි හඳුන්වනවා. ඊළඟට ඔයාලට පේනවද පුතේ A B C D E F G H කියලා හරහට තියෙනවා තීරු වලට ඉංග්‍රීසියක් උඩ දීලා. පහලට තියෙන පේලි වලට අපි නම්බර්ස් දීලා තියෙනවා. බලන්න පුතේ ඔයාලට මේක කොච්චර ඉංග්‍රීසි අකුරු දක්වා තියෙනවද කිව්වොත් එහෙම control එකයි දකුණු පැත්තේ තියෙන ඉතලයි press කරාම අපිට බලා ගන්න පුළුවන් කොච්චරක් නම් ඉංග්‍රීසි අකුරු තියෙනවද කියලා. මේකේ ඇති තරම් අපිට type කරන්න තීරු සංඛ්‍යාව තියෙනවා. ඊළඟට control එකයි පහළට තියෙන arrow එකයි click කරාම මේකේ numbers කීයක් වෙනකන් අපිට type කරගැනීමේ හැකියාවක් තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. ආපස්සට අපිට තිබුණ තැනට එනවනම් control එකයි උඩට යන ඉතලයයි ඔබනවා. control එකයි වම් පැත්තට යන ඉතලයයි press කරනවා. අන්න අපි ආපහු හිටපු තැනට ආවා. හරි. ඔයාලට පේනව ඇති මම මේ එක එක තැන් වලට මවුස් එක කරන් ගියාම මෙන්න මෙතන නම වෙනස් වෙන හැටි බලන්න. මොන්න දැන් B2 වුණා. මෙතනට ගියාම A3 වුණා. මේ මොකක්ද? මේකට අපි කියනවා පුතේ නාම කොටුව කියලා. නේම් බොක්ස් එක අපි තෝරගන්නවනේ මෙතන ගිහිල්ලා. ඒ තෝරගන්න කෝෂයේ නම පෙන්නුම් කරනවා. බලන්නකෝ කෝෂයක් නම් කරන ආකාරය. කෝෂයක් අපි නම් කරන්නේ ඒකේ ඉංග්‍රීසි අකුර සහ ඒක අදාළ පේලියේ ඉලක්කම අනුව. දැන් මම තෝරපු කෝෂය C3. ඔන්න කොයි නාම කොටුව පෙන්නනවා. ඊට පස්සේ මම මෙතනට ආවහම කෝෂය B4. අපිට ඒ විදිහට නාම කොටුවෙන් අපේ කෝෂයේ නම බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට පේනව ඇති මේ පහළට තියෙන හැම එකටම අපි කියන පොතේ තීරු නේද? එහෙම නැත්නම් කොලම් කියලා කියනවා. ඊළඟට මේ පහළට තියෙන ඉලක්කම් වලින් තියෙන ඒවට අපි කියන්නේ පේලි. ඒවට රෝ කියලා අපි කියනවා. එතකොට සම්පූර්ණ පහළට යන්න පහළටම යනකම් අපිට තීරුවක් තෝරන්න ඕන නම්
මවුස් එක අරගෙන ආවම මෙතන කළු පාට ඉතලයක් එනවා උඩට ගෙනිච්චාම. එතකොට ක්ලික් කරාම මුළු තීරුවම B තීරුවම පහලටම සිලෙක්ට් වෙනවා. පේලියක් තෝරන්න ඕන නම් අදාළ පේලියේ මේ කළු පාට ඉතලේ ආවම ඒකට ක්ලික් කරාම හරහට මුළු පේලියම සිලෙක්ට් වෙලා යනවා. ඊළඟට මේ එකක් අපි එක සෙල් එකක් කියවනේ. මම සෙල් කීපයක් එකට මේ විදිහට සිලෙක්ට් කරනවා. එහෙම වෙලාවට අපි මේක සෙල් රේන්ජ් එකක්. එහෙම නැත්නම් කෝෂ පරාශයක් විදිහට හඳුන්වනවා. ඒ කියන්නේ එක ළඟ තියෙන කෝෂ කිහිපයක් තමයි අපි මේ කෝෂ පරාසයක් විදිහට හඳුන්වන්නේ. හරි. ඊට පස්සේ මෙන්න මෙතන fx කියලා තියෙනවා නේද? මෙතන function insert කරන්න පුළුවන්. පොතේ අපි මොකක් හරි මම කියවනේ මේ සූත්‍ර භාවිතා කරනවා කියලා නේද? මෙන්න මේ සූත්‍ර අපි භාවිතා කරනවා මේ පාඩමේ ඉදිරියට. එහෙම වෙලාවට අපිට මේ අපි type කරන function එක මෙන්න මේ formula භාගයේ බලා ගන්න පුළුවන්. සූත්‍ර තිරයේදී අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට මේ හෝම් ටැබ් එකට අපි යමු. වර්ඩ් වල වගේමයි අපි මේ ටයිප් කරනු ලබන අකුරු ඉලක්කම් අපිට ඕන ආකාරයකට සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. මම දැන් මේ මදර් කියලා ටයිප් කරපු එක උඩ සෙල් එක උඩ ක්ලික් කරාම මේක ඇක්ටිව් සෙල් එකක් වෙනවා දැක්කද? ඊට පස්සේ මම ගිහලා මේක බෝල්ඩ් කරන්න ඕන නම් බෝල්ඩ් කරනවා. ඉටලික් කරන්න ඕන නම් ඉටලික් කරනවා, අන්ඩර්ලයින් කරන්න ඕන නම් අන්ඩර්ලයින් කරනවා, පාට වෙනස් කරන්න ඕන නම් මෙතන මේ චූටි ඉතලේ ක්ලික් කළ අවශ්‍ය කලර් එකක් තෝරලා පාට වෙනස් කරනවා. ඊට පස්සේ මගේ මුළු සෙල් එකටම පාට දානවා නම් මම මෙතනින් ගිහිල්ලා කලර් එකක් තෝරලා මුළු සෙල් එකටම මේ කලර් එක වැටෙනවා. ඊට පස්සේ මට තව අකුරු විශාල කරන්න ඕන නම් මේ ලොකු ඒ අකුරෙන් පුළුවන්, පොඩි ඒ අකුරෙන් පොඩා කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අවශ්‍ය ප්‍රමාණයකට ලොකු කරගන්න සංඛ්‍යාත්මකව පුළුවන්. මෙතනින් මට ගිහිල්ලා මේකේ ෆොන්ට් එක වෙනස් කරන්න ඕන, අකුරු වල වර්ගය වෙනස් කරන්න ඕන, වෙනස් කරන්න පුළුවන්. ඒ ආදි වශයෙන් ගොඩාක් වෙනස්කම් අපිට කරගන්න පුළුවන් පුතේ වර්ඩ් වල වගේම. ඊට පස්සේ දැන් අපි කරලා බලමුකෝ. දැන් හිතන්නකෝ උදාහරණයක් විදිහට මම සිලෙක්ට් කරනවා මෙන්න මේ පේලි ටික. සිලෙක්ට් කරලා ඉවර වෙලා අවශ්‍ය විදිහට මට මෙතනින් ගිහිල්ලා පුළුවන් මේ ටික හදාගන්න. මේ පාටක් දෙන්න ඕන නම් කලර් සරි අකුරක් මම ටයිප් කළා නැහැනේ පුතේ. සෙල් එකට ඔන්න සම්පූර්ණ තෝරගත්ත ටිකට පාටක් දෙන්නවා නම් මේ විදිහට පාටක් දෙන්න පුළුවන්. ඊළඟට බග්ුවක් හදා ගන්නවා නම් පුතේ මට අවශ්‍ය සෙල් ටික තෝරලා මම මෙන්න මෙතන තියෙනවා බොටම් බෝඩර් කියලා එකක් නේද වැටලා තියෙන. කියන්නේ මෙතන මම සිලෙක්ට් කළා තියෙන බොටම් බෝඩර්. මෙන්න මේ කොටු ලකුණට ගිහිල්ලා මෙතන ඕල් බෝඩර්ස් කියලා දුන්න ගමන් දැක්කද ඔයාලට බග්ුවක් වගේ අවශ්‍ය විදිහට බෝඩර්ස් වගුවට හොඳට ඉරි ඇඳිලා බලා ගන්න පුළුවන්. තේරුණාද? ඊළඟට පුතේ දැන් හිතන්නකෝ මම මේ වගුව ඇතුලේ ටයිප් කරා කියලා. දැන් නේම් දැන් මම ළමගේ නම් ලයිස්ට් ටයිප් කරන්න යන්නේ නේම් ටයිප් කරා. ඊට පස්සේ මෙතන මෙන්න මේ ටයිප් කරපු නම් ටික මට ඕනේ නම් මේ සෙල් එක ඇතුලේ කොහෙද තියෙන්න ඕනේ කියලා මේ බලන්න පුතේ. මෙතන සෙල් එකේ පහළට වෙන්න මේකින් සෙල් එකේ මැදට. මේක තේරෙයි ඔයාලට. මෙන්න මේ මවුස් එක මෙතන මේ දෙකේ ඉලක්කම ගාවට අරගෙන ගියාම පුතේ පේනවා ඉතලේ දෙපැත්ත රඳින්න පුළුවන් වගේ ලකුණක් එනවා. ඒක ආවට පස්සේ මවුස් එක ක්ලික් කරගෙන පහළට ආවහම මෙන්න අපිට ඇති තරම් මේක ලොකු කරගන්න පුළුවන්. දැක්කද? ඊළඟට මේකත් උඩට පුළුවන්. මේ කොලම් එකත් මහත වැඩි කරගන්න ඕන නම් අන්න ඒ ලකුණ ආවට පස්සේ මම ක්ලික් කරගෙන ඇති තරම් පළල හදා ගන්නවා. ඊට පස්සේ මම මේක සිලෙක්ට් කරලා මේ බලන්න මේ මෙතනින් ගියාම අපි ටයිප් කරපු එකේ යට කොල සෙල් එකේ දැක්කද? මෙතනින් ගියාම සෙල් එක මැද්දට එනවා. මේකට ගියාම සෙල් එකේ උඩට නම යනවා. දැක්කද? හරි. ඊළඟට මැද්දට සෙන්ටර් වෙන්න ඕන නම් ඔන්න සෙන්ටර් තෝරන්න පුළුවන්. මැද්දට සෙන්ටර් වෙන්න ඕන නම් උඩිනුත් සෙන්ටර් තෝරලා මේකෙත් මැද්ද සෙන්ටර් තෝරන්න පුළුවන්. තේරුණාද? ඒ වගේ වර්ඩ් වල වගේම ටයිප් කරද්දී අපිට වෙන්න ඕනි වෙනස්කම් මේකෙදී පහසුවෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට අපිට පුතේ දැන් මේ නම ටයිප් කරයියද්දි ඉඳමදි නේම් විත් ඉනිෂියල් කියලා මම ගහනවා. එතකොට දැන් මට මේක එකම පේලියේ එක යටට එන්න ඕනේ කියලා හිතෙනවා. එහෙනම් මම මේක තෝරලා සිලෙක්ට් කරලා මෙතන ගිහ සෝරි මෙතන මම සෙල් එකට ක්ලික් කරලා ෆ්‍රැප් ටෙක්ස් කියන එකට යනවා. ඒක දුන්නහම ඔයාලට පේන ඇති දැක්කද? එකම පේලියේ තීරු දෙකකට එකම පේලියේ
එකම තීරුවේ පේලි දෙකක් විදිහට මේක පහළට ආවා. අපිට එහෙම ඉදමදි නම් එහෙම හදාගන්න පුළුවන්. ඊළඟට තව එකක් තියෙනවා පුතේ අලුත් දෙයක් වලට merge and center කියලා එකක්. මේකත් අපිට ඕන වෙන දෙයක්. මේකෙදි කරන්න ඕන පුතේ දැන් ඔයාලට හිතන්නකෝ දැන් අපි ටයිප් කරගෙන යනකොට ඔයාලට මෙන්න මේ තීරුවේ නම් ටයිප් කරන්න ඕනේ. දැන් මේ කොටු ලකුණු වෙනවනේ. ඒ නිසා ඔයාලට මේක හරියට මෙතන තනිකර තීරුව සුදු පාට කරගෙන කියන්නේ එක තනි පේලියක් කරගෙන ඒක ඇතුළේ මොකක් හරි ටයිප් කරන්න ඕනේ කියලා හිතන්නකෝ. එහෙම වෙලාවට අපිට පුළුවන් මේ අවශ්‍ය තැනට නේද මට මේ ටේබල් එකට මාතෘකාවක් දෙන්න නම් ඕනේ. මම ඔතන ওই අවශ්‍ය ටේබල් එක ඉවර වෙනකන් කොටු ටික සිලෙක්ට් කරලා merge and center කියන එක දෙනවා. දුන්නට පස්සේ ඔයාලට පේනවා ඇති දැක්කද ඒකේ මෙන්න මේ ඊරි අයින් වුණා. මෙහෙම මැදින් මැදින් තියෙන ඊරි ටික අයින් වෙලා මේ ඔක්කොම සුදු පාට වෙනවා. දැන් මට පහසෙන් මේකේ marks table එකක් මම ලකුණු table එකක් ඉන්න එක marks කියලා නම් කරනවා. දැක්කද ඔයාලට ඒක හොඳට පැහැදිලි වෙන්නේ නැති වෙන මම මේක ෂුට ලොක් කරලා පෙන්නනවා. දැක්කද ඒ තීරුවේ අපි තෝරලා merge කරාට පස්සේ මේ row column විදිහට බෙදලා තියෙන එක අයින් වෙනවා. ඊට පස්සේ පුතේ මට අකුර ටයිප් කරන්න ඕන නම් උස අතට දැන් හිතන්නකො මම මෙතන විෂයන් ටයිප් කරනවා. science ඊට පස්සේ maths හරි කියලා මොන හරි මම විෂයන් වල නම් ටිකක් ටයිප් කරනවා. එතකොට මට මේක උස අතට තියන්න ඕන නම් අදාළ සෙල් එකට ක්ලික් කරලා මෙතනින් AB කියලා ඉතලයක් තියෙන එකක් ඇති. මෙතනින් මට පුළුවන් මේකෙත් ලැබෙන්න ඕනේ ඇන්ගල් එක තෝරන්න. දැක්කද ඔන්නේ ඇන්ගල් එක. ඊපස්සේ මේ ඇන්ගල් එකට ඊට පස්සේ මෙතනින් මේ ඇන්ගල් එකට ඔන්න ඔහොම තෝරලා. දැන් පේනව නේද උස්සමදි කියලා. එහෙනම් මම මෙතනින් ගිහිලා රීතල එනකම් ඇවිල්ලා මේක ඇත්තරම් උසට හදා ගන්නවා. තේරුණාද ඒ විදිහට අපිට මේකේ ඇන්ගල් එකත් වෙනස් කිරීමේ හැකියාව තියෙනවා අපිට අවශ්‍ය විදිහට ටයිප් කරද්දී. අපි මේ පාඩමට අදාළ අනිත් දේවල් කරගෙන යනකොට ඔයාලට හුඟක් හොඳට මේවා පැහැදිලි වෙයි පුතේ. හරි. ඊට පස්සේ තව දෙයක්. හරි. අපි දැන් වගුවක් ටයිප් කරනකොට දැන් හිතන්නකෝ මම මේ වගුව ඇතුලේ ටයිප් කරන්නේ නම්බර්ස් විතරයි. තේරුණාද? එහෙනම් අපිට මේ අදාළ සෙල් ටික තෝරලා පුතේ ඒක ටයිප් කරන්නේ නම්බර්ස් විතරද? එහෙම නැත්නම් ඒකේ මුදල් ටයිප් වෙනවද? ඒ විදිහට ඩේට් එකද ටයිප් වෙන්නේ, ටයිම් එකද ටයිප් වෙන්නේ ආදී වශයෙන් ඒක අපිට පුළුවන් සිලෙක්ට් කරන්න. දැන් මෙතන මට අවශ්‍ය ටික මම ඔන්න සිලෙක්ට් කරා. සිලෙක්ට් කරලා ඉවර වෙලා මම යනවා මෙතන හෝම් එකේ. මෙන්න මෙතන ජෙනරල් කියලා පේනවා. කියන්නේ ජෙනරල් එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහ තීරුවක් එනවා. මේකේ ජෙනරල් කියන්නේ මේකේ ඉලක්කම් අකුරු ඕන එකක් ටයිප් කරන්න පුළුවන්. නම්බර්ස් කිතේරුවොත් අපිට මේක ඇතුලේ මේ අදාළට අපි තෝරපු කොටසේ නම්බර් විතරයි ටයිප් කරන්න දෙන්නේ. කරන්සි කියන්නේ අපිට මුදල්. මුදලක් ටයිප් කරන්න ඕන නම් මේකේ කරන්සි තෝරන්න ඕනේ. ඇකවුන්ටින් කියන එකත් පුතේ දිනුම් කරණයට අදාළ මුදල් සම්බන්ධයි. ෂෝට් ඩේට් කියන්නේ අපි දින ටයිප් කරනවා නම් කෙටියෙන් දින ටයිප් කරන්නේ අපි 2 ඇලිරක් 25 2018 එහෙම නැත්නම් 25 ඇලිරක් 2 2018 ඒ විදිහට අපි කෙටියෙන් දිනේ සඳහන් කරන්නේ. එහෙමනම් ලොง ඩේට් නම් අපි දිනේ හොඳට විස්තර කරලා Tuesday February 2021 ඒ වගේ දිනය සම්පූර්ණ මාසෙත් එක්ක හොඳට පැහැදිලි වෙන්න දිගට ලියනවා නම් ටයිම් එක අපි වේලාවක් දාන්න ඕන. ප්‍රසන්ටේජ් එකක් අපි දැන් ලකුණු අන්තිමට 100 න් ලකුණු දාන්න. දැන් මම මේකේ ටෝටල් එක අරගෙන 100ට ගන්නව නම් මම ප්‍රසන්ටේජ් තෝරන්න ඕනේ. භාග නම් ඒ විදිහට ෆ්‍රැක්ෂන් තෝරනවා. සයන්ටිෆික් නම්බර් එකක් නම් අපි මොකක් හරි බලයක් විදිහට නම් ලියන්නේ එහෙම. ටෙක්ස්ට් කියන්නේ අකුරු විතරමයි නම් ටයිප් කරන්නේ ටෙක්ස්ට්. දැන් මෙතන මම ටයිප් කරන්නේ පුතේ මොනවද මේ ඉලක්කම් විතරයි නම් මම දෙනවා නම්බර්ස් කියලා. එතකොට මට ඉලක්කම් විතරයි මේක ටයිප් කරන්න පුළුවන්. මොන මම ටයිප් කරනවා 45. දැන් පුතේ මට මෙතන නම්බර් එකක් ටයිප් කරන්න ඕන නම් දැන් ඔන්න මම මේක සිලෙක්ට් දැන් මේක සම්පූර්ණයෙන්ම සිලෙක්ට් කරලානේ තියෙන්නේ. සම්පූර්ණයෙන්ම සිලෙක්ට් කරලා මම මේක තෝරනවා නම්බර් කියන එක. තේරුණාද? දැන් නම්බර් කියෝ මේක පාරම දශම ස්ථාන දෙකක් පිටිපස්සට ආව නේද? මට දශම ස්ථාන අවශ්‍ය නැහැ නේ. ඒ නිසා මෙතන බලන්න මේ බිංදු දෙකේ ලකුණු දෙකක් තියෙනවා. ඩික්‍රීස් ඩෙසිමල් ඉන්ක්‍රීස් ඩෙසිමල්. අපිට බිංදු වැඩි කරගන්න පුළුවන් මේ ඉන්ක්‍රීස් ඩෙසිමල් එක ක්ලික් කරලා. මට ඕනේ බිංදු අයින් කරගන්න. ඒ නිසා මම ඩෙසිමල් අයින් කරනවා.
equals 45. Now numbers විතරම නම් මම type කරන්නේ තමයි පුතේ මේක හොඳ. මොකද මම numbers නොවන අකුරු type කරන්න ගන්නව නම් ඒක ගැලපෙන්නේ නැහැ. තේරුණාද? ඒ නිසා මම මේක select කරලා අකුරුයි numbers දෙකම එනවා නම් හුඟක් වෙලාවට සුදුසුයි අපි general කියන එක දෙන එක. එතකොට ප්‍රශ්නයක් නැහැ අකුරු symbol වගේ දේවලුත් මේත් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මට ඕනේ දැන් හිතන්නකො මම මේ column එක select කළා මේකේ මම type කරන්න හිතාගෙන ඉන්නේ මුදලක් කියලා. එහෙනම් මම මේක තෝරනවා පුතේ currency කියන එක. දැන් මට මේක ඇතුලේ type කරන්න පුළුවන් සංඛ්‍ය. දැන් මම රුපියල් 100 කියලා type කරන්න මම 100 type කළා. Arrow keys වලින් පහළට යනකොටම ඔටෝම වැටෙනවා R100 කියලා. මට ඉලක්කම විතරයි type කරන්න ඕනේ. Arrow එකකින් යද්දිම ඔක්කොම වැටෙනවා. හරිම පහසුයි නේද අපි RS type කර කර ඉන්න ඕනේ නැහැ. දැන් මෙතන සමහරුන්ගේ කෙලින්ම RS එන්නේ නැහැ පුතේ. ඒකට හේතුව මෙතන ඔයාලගේ ඩොලර්ස් වලින් වැටෙන්න පුළුවන්. ඒක අපිට වෙනස් කරගන්න පුළුවන්. අපි සෙල් select කරපු ටිකටම ගිහිල්ලා මෙතන currency කියන එක තෝරනවනේ. එහෙනම් මෙතන චෝටි ඉතලයක් තියෙනවා. Accounting number format කියලා. මෙතන මොන මට බලපු ගමන් මගේ නම් RS කියන එක තියෙනවා. සමහරුන්ගේ ඔතනත් RS කියන එක නැහැ. එහෙනම් more accounting formats කියන එකට යන්න ඕනේ. More accounting formats එකට ගිහිල්ලා මෙතන බලන්න accounting වල මෙන්න මෙතන symbols වලට යනවා. මෙතනින් තෝරන්න පුළුවන් RS තියෙනවා නම්. මෙතන එක එක රටවල වල මුදල් ඒකක තියෙනවා. අපි RS තෝරන්න ඕනේ. එහෙම නැත්නම් අපිට මෙතන type කරන්නත් පුළුවන් RS කියලා keyboard එකේ. පස්සේ okay දෙනවා. දැන් මම කලින් තෝරලා තියෙන නිසා තමයි පුතේ මගේ RS කියන format එක ඔටෝම වැටුනේ. තේරුණාද එහෙනම් number format සදා ගන්නවල දන්නවෙත්. ඊළඟට අපිට පුතේ මේ ගණනය කිරීම කටයුතු කරද්දී formula සොණ වෙනවා. එකතු කිරීම, අඩු කිරීම, ගුණ කිරීම, බෙදීම ආදී වශයෙන් විවිධ ලකුණු ඕන වෙනවා. දැන් අපිට ලකුණු එකතු ගන්න ඕන නම් එකතු කිරීම භාවිතා කරන්න ඕනේ නේද? බෙදන්න ඕන නම් බෙදීම ලකුණ ගුණ කරන්න ඕන නම් ගුණ කිරීම මේ වගේ අපි ගණනය කරන්න ඕනේ වෙන සමාන ලකුණ එකතු කිරීම අඩු කිරීම ගුණ කිරීම බෙදීම ආදී වශයෙන් ඕන වෙනවා. ඒ වගේම ඔයාලට ඉස්සරහදී මේ පාඩමේ හම්බෙනවා ශ්‍රිත function සූත්‍ර. දැන් මම උදාහරණයක් අපි මේව කරමු පුතේ. අපි workbook එකේ activities එකින් එක කරගෙන යමු. එතකොට ඔයාලට හොඳට පැහැදිලි වෙනවා. දැන් මෙතන මම ලකුණු හිතන්නකෝ තව ලකුණු ටිකක් ඇතුළත් කරනවා කියලා. ඔන්න ඔය ලකුණු ටිකේම එකතු මට ගන්න ඕනේ නම් මම කරන්න ඕනේ මේ ටික එකතු කරගෙන යන එකනේ පහලට නේද? හැබැයි මේ Excel වලින් හරියම පහසුවෙන් කරන්න පුළුවන් සමහර සූත්‍ර භාවිතා කරලා. ඒක කරන්න මෙන්න මේ විදිහට. දැන් ඔන්න මම මෙතන සමාන ලකුණු වලින් ටයිප් කරනවා. සමාන ලකුණයි S U M කියලා ටයිප් කරලා වරහණක් ඇරලා මම මේ කොතනින්නම් කොතෙන්ටද එකතු කරන්නේ. අපි දැන් මේ කෝෂ නම් කරන විදිහක් තියෙනවනේ නේද? මගේ මේ ඉලක්කම් ටික මේ ලකුණු ටික තියෙන්නේ කොයි තැන ඉඳන් කොයි තැනට කියලා බැලුවොත් එහෙම බලන්නකෝ මේ 45 ලකුණු තියෙන්නේ B තීරුවේ කීයද? 3. එහෙනම් ඒක අපි පටන් ගන්න B කියන පොතේ B 3 ඉඳලා ඉවර වෙන්නේ කීයටද? ඉවර වෙන්නේ B 7 නේද? ඒක මම අතෙන් ටයිප් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම මේක මවුස් එකෙන් මට මෙහෙම අදාළ තැනට සිලෙක්ට් කරගෙන ඉන්නත් පුළුවන්. ඒතර ඔටෝම වැටෙනවා. B 3 31 B 7. තේරුණාද? ඊට පස්සේ වරහන වහලා එන්ටර් කීයක ඔබනවා. එතකොට ඔටෝම දැක්කද? එකතුව ලැබුණා. අන්න ඒ වගේ මෙන්න මේ විදිහට අපි පාවිච්චි කරන සූත්‍ර ශ්‍රිත වලට තමයි පුතේ කියන්නේ function. මෙන්න මේ functions පාවිච්චි කරලා අපිට එකතු කිරීම ඕන ගාන ගුණ කරන්න වගේ හරි පහසුවෙන් කරගන්න පුළුවන්. එකකින් එක එකතු කරන්න අවශ්‍ය නැහැ. ඒවා අපිට පස්සේ හොඳට පැහැදිලි විකින ගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ ලකුණු ටිකට අනුමත ප්‍රස්ථාරයක් අඳින්න ඕන නම් මට මෙතන insert කියන එකට ගියාට පස්සේ මේ එක එක වර්ග ප්‍රස්ථාර පේනවා. තීර ප්‍රස්ථාර ඒවා 3D විදිහට පේනවා. දැක්කද මම තෝරපු ඉලක්කම් වලට අනුව ප්‍රස්ථාර ඇඳෙන හැටි. ඊළඟට තව පුළුවන් මට ලයින ප්‍රස්ථාරයක් නම් එහෙම. ඊට පස්සේ මට ඕනේ වෙන විදිහට ප්‍රස්ථාරයක් නම් ඔන්න ඒකට අනුව. ඊළඟට pie chart එකක් එහෙම නැත්නම් වෘත්ත විදිහට නම් ඒකත් 3D විදිහට පේන්න ඕන නම් ඒ විදිහයි. ඊට පස්සේ
මෙතන dots පාවිච්චි කරලා අපි යන්නේ scatter diagram ඒ විදිහට ඊට පස්සේ මෙතන surface diagram ඒ විදිහට අපිට අපේ ප්‍රස්තාරය නිරූපණය කරගන්න අවශ්‍ය ඕනම විදිහකට ප්‍රස්තාරය ගන්නීමේ හැකියාව තියෙනවා මේ වගේ හුඟක් පහසුකම් මෙන්න මේ excel හරහා අපිට කරගන්න පුළුවන් අපි විවිධාකාර ක්‍රියාකාරකම් එක්ක තවදුරටත් මේ excel මදකාංගේ වැඩ කරන්නේ කොහොමද කියලා එකිනෙක ගම්පතේ ඉතින් මම අද දවසට මගේ පාඩම අවසන් කරනවා මාත් එක්ක එකතුලා හිටියත්වල පුතාලා හැමෝටම ගොඩක් ස්තුතියි ඒ වගේම මගේ වීඩියෝ බලන ඔයාලට මගේ වීඩියෝ හොඳයි නම් අනිත් අයලොත් එක්ක ෂෙයා කරගන්න subscribe කරන්න ඒ වගේම bell icon එක click කරන්න එතකොට ඔයාලට මම දාන පාඩම් එවලේම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට notification එකක් එනවා හරි එහෙනම් මාත් එක්ක එකතුලා හිටියට ඔයාලා හැමෝටම ස්තුතියි සුබ දවසක්.